කොහොමද ඔයගලන්ට නිමාස් ක්‍රියේෂන්ස් YouTube channel එකට ආව වෙනද වගේම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහන දෙයක් තමයි මහන්න හොඳ මැෂින් එකක් මොකක්ද? ඒ වගේම එම්බ්‍රොයිඩරි කරගන්නව නම් මොන වගේ මැෂින් එකක්ද ගන්න ඕනේ කියලා මගෙන් ගොඩක් දෙනෙක් අහනවා. ඉතින් මං ඒ නිසා හිතුවා වීඩියෝ සීරීස් එකක් විදිහට කරගෙන යන්න මහන මැෂින් සම්බන්ධයෙන්. ඉතින් මම ඒ වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක විදිහට අද Bobjet domestic embroidery machine එකක් ගැන ඔයගලන්ට විස්තර කියලා දෙන්න හිතුවා. මොකද ගොඩාක් දෙනෙක් මේ මැෂින් එකට හරිම කැමති. ඉතින් මේ මැෂින් එක ගැන ගොඩාක් දෙනෙක් මගේ විස්තර අහලා තිබුණා. ඉතින් ඒ නිසා මං හිතුවා මේක පාවිච්චි කරන්නේ කොහොමද කියලා අද ඔයගලන්ට කියලා දෙන්න ඕනේ කියලා. මේ විදිහට ෆ්‍රේම් දෙකක් අපිට මැෂින් එකත් එක්කම අපිට හම්බෙනවා. ඕගලන්ට කැමති සයිස් එකකට ඕගලන්ගේ මහන ඩිසයින් එකේ සයිස් එක අනුව තමයි මේ විදිහට ෆ්‍රේම් එක ඔයා තෝරගන්න ඕනේ. මම මේකට තෝරගත්තේ ලිනන් ෆැබ්‍රික් එක. ඒ වගේම මෙහෙම පිටුපස්සට ඉන්ටර්ලයිනින් එකක් පාවිච්චි කරලා තියෙනවා. මේවා අපිට කඩවල් වලින් ගන්න පුළුවන්. හරි. දැන් බලමු අපි කොහොමද මේක මැෂින් එකට සම්බන්ධ කරගන්නේ කියලා. මෙන්න මේ විදිහට අපි ෆ්‍රේම් එක ඇතුළට දාගන්නවා. ඇතුළට දාගෙන මෙන්න මේ තියෙන මෙන්න මේ කොටස් දෙක මේ විදිහට එකට සම්බන්ධ කරගන්නවා. මේ විදිහට මෙන්න මේක මේ පැත්තට චුට්ටක් තද කරලා අල්ලගෙන මෙන්න මේ විදිහට තියනවා. තියලා මෙන්න මෙහෙම කරාට පස්සේ මැෂින් එකට මේක සම්බන්ධ වෙනවා. අපි දැන් බලමු කොහොමද මහගන්නේ කියලා. මම මේ විදිහට මට අවශ්‍ය පාට දෙකෙන් නූල් දෙකක් තෝරගෙන තියෙනවා. මේවා අපි එම්බ්‍රොයිඩරි කරද්දී පාවිච්චි කරන්නේ මේ සිල්ක් නූල. අපි යටට මැෂින් එකේ බොබින් එක සාමාන්‍ය මැෂින් එකේ වගේම බොබින් එකට කොටන් නූල් වලින් බොබින් එක දාගෙන තියෙනවා. මම මේ විදිහට මට අවශ්‍ය ඩිසයින් එක ඩිස්ප්ලේ එකට අරගෙන තියෙනවා. ඔයාලට පේනවා ඇති වම් අත පැත්තේ පැන්සලට හුරු මාක් එකක් තියෙනවා. පැන්සල මාක් එකක්. ඒ මාක් එක මේ විදිහට ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේ පැති වලට ඇරෝස් තියෙනවා. මේ වගේ මැෂින් එකේ දැන් අපි මේ ෆ්‍රේම් එක ඇතුලේ අපිට කැමති පැත්තකට අපිට හදා ගන්න පුළුවන්. ඒ වගේම මේ එක අපිට අවශ්‍ය දේවල් මේ රොටේට් කරගන්න ඒ වගේ දේවල් තියෙනවා. ඒවා අවශ්‍ය නම් ඔයාලට මේවා ක්ලික් කරලා ඔයාලට ඒවා හදා ගන්න පුළුවන්. ඒ වගේම 1 2 කියලා ඔයාලට පේනවා ඇති අපිට අවශ්‍ය කලර් එක මම මේකට පාවිච්චි කරන්නේ මේ රෝස් පාට සහ නිල් පාට. ඒ දෙකට අවශ්‍ය ත්‍රෙඩ් කෝන් දෙක මේ විදිහට මෙතනින් පෙන්නලා තියෙනවා. ඊට පස්සේ දැන් අපි එන්ටර් දුන්නාට පස්සේ මේ විදිහට මෙතන යටම තියෙන එන්ටර් දැන් අපිට පුළුවන් මහ ගන්න මේ විදිහට ස්පීඩ් එක අඩු වැඩි කරගන්න. ඒ විදිහට අපිට කරගන්න පුළුවන්. ඉතින් මම ස්පීඩ් එක අඩු කරගන්නවා. දැන් ඔයගලන්ට පේනවා ඇති මේකේ නිමා කියන කොටස විතරක් මැහිලා තියෙනවා. ඒත් එක්කම මෙතන බලන්න මේ S අකුර වෙන කලර් එකකින් තියෙන්නේ. ඉතින් මේකට අවශ්‍ය පාට අපි වෙනමම දාගෙන තියෙනවා. මෙතන ඔයගලන්ට මැෂින් එකට නූල් දාගන්න තියෙන අපිට සාමාන්‍ය මැෂින් එකට නූල් දාගන්න විදිහටම තමයි. දැන් අපි නිල් පාට නූලට මාරු කරගෙන තියෙනවා. දැන් ඊට පස්සේ මෙතනින් අපි එන්ටර් ක්ලික් කරාට පස්සේ S අකුර අපිට මහ ගන්න පුළුවන් වෙනම.
මම මේ ඩොමස්ටික් එම්බ්‍රොයිඩරි මැෂින් එක පාවිච්චි කළා මේ නිමාස් කියන ලෝගෝ එක එම්බ්‍රොයිඩරි කරගත්තා. ඉතින් ඔයගලන්ටත් ගෙදරදීම එම්බ්‍රොයිඩරි කරගන්න ඕන නම් මේ වගේ මැෂින් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම මම කලින් කිව්වත් වගේ ඔයගලන්ට මැෂින් ගැන තව දේවල් දැනගන්න ඕනේ නම් ඔයගලන්ට ඉදිරියේදී මොනවා හරි මැෂින් එකක් ගැන දැනගන්න ඕනේ නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඉදිරි සතිවලදී මම මේ මැෂින් එක ඔයගලන්ට ඉදිරිපත් කරන්න. එහෙම නැත්නම් ඔයගලන්ට මේ මැෂින් එක ගැන කියලා දෙන්න සූදානම් වෙන්න. ඉතින් අද මේ මැෂින් එක මම ඔයගලන්ට කියලා දෙන්නේ මේ Bobjet embroidery මැෂින් එක ගැන තමයි ඔයගලන්ට විස්තර අරගෙන ආවේ. ඉතින් මේ මැෂින් එක ගැන වැඩිදුර විස්තර ඔයගලන්ට සිහින මහන්න Facebook page එකට ගියොත් ඔයගලන්ට ඒගොල්ලන්ගෙන් ඒ විස්තර දැනගන්න පුළුවන්. ඒ වගේම මම ඒගොල්ලන්ගේ WhatsApp number එක සහ ඒගොල්ලන් contact කරගන්න පුළුවන් කොහොමද කියලා පහලින් description එකේ link එක දාලා තියන්නම්. ඔයගලන්ට ඒ link එක ඔස්සේ ගිහින් ඒගොල්ලන්ව සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් තව දවසක අපි හමු වෙමු. වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටපු ඔයාලා හැමෝටම ස්තුතියි.